හද 2026 ජනවාරි 1 වෙනිදා ලෝකයම අලුත් අවුරුද්දක් සමරනවා. හැබැයි මතක තියාගන්න, අවුරුද්දක් මාරු වුණා කියලා විතරක් ඔබේ ජීවිතය වෙනස් වන්නේ නෑ. ජීවිතේ වෙනස් වෙන්න නම් පුරුදු වෙනස් වෙන්න ඕනේ. හද හැමෝම හැපි නිව් ඉයර් කියද්දි ඔබ ඔබටම පොරොන්දුවක් වෙන්න. මේ අවුරුද්දේ ලොකු ලොකු හීන පස්සේ දුවන්න කලින් පොඩි දේවල් ටිකක් නිවැරදිව කරන්න පුරුදු වෙන්න. හැමදාම එකම වෙලාවකට අවදි වෙන්න. වැඩ කල් දාන එක නවත්තන්න. 2026 කියන්නේ නිකම්ම නිකන් ඉලක්කම් හතරක් නෙමෙයි. ඒක ඔබේ හැරවුම් ලක්ෂ්‍යය කරගන්න. හැමෝටම සාර්ථක අවුරුද්දක් වේවා..